ආවා. Batman Batman මම තමා Batman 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 ඇවිදින්නේ Batman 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 මම තමා Batman Batman Batman. Ho! Way, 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 way. අන්දඩ මම කලිසමට උඩින් ජොකා. ගමේ උන්ගේ ප්‍රියතම එකා තමා. උඩින් ගිහින් නෑනේ මම හොරෙන් බලා. කෙල්ලේ මම උඹේ ආදර බැටා. ඔන්න ආවා. ඔන්න ආවා. Batman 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 මම තමා Batman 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 ඇවිදින්නේ Batman. හෝ අද ගමේ තත්ත්වය මොකද දන්නේ? මන් නැතුව හරියාකාර කුරුල්ලෙක්ට ගමෙන් උඩින් පියාඹන්නවත් බෑ. නගරේ බේර ගන්නත් යන්න තියෙනවා. බැට්මෑන් කෝල් එක ආවා. උස්සපන් බලපන් මොකද සීන් එක. බැට්මෑන් ගොඩ බඩ ඇති. ඒත් මේක හදිස්සියක් වගේ. කෝල් එක උස්සපන් බැට්මෑන් ඉක්මනට. Hello? Calling from Batman මචං. I am from the Amutu Veti. They have මචං අමුතු logics. And මචං now say your issue. ඈ? කරෝනා? කරෝනා කොයිද යකෝ මෙහෙ මං බැට්මෑන් කතා කරන්නේ. බැට්මෑන් කියන කලිසම් ජොකා අඳින එක. ජොකා යකෝ මං ඔළුවට තොට මොකද? ගහනවා බලාගෙන ඉන්න. දැනගනින් හරිද මං උඩින් ආවොත් එහෙම උඹේ කරෝනා කුඩයක් අරන් ඔබනවා. කිව්ව කියලා හිතාගනින්කෝ. චි දවසම කෑවා කාලා කන්නිය. බලපන් ඉතින් මුන් ඔය කතා කරන දවසම මස්ත බාල්දි වෙන්නේ. කමක් නෑ මම කයි දැහැමට යන්න ඕනේ. මම තමයි බැට්මෑන්. මම තමයි බැට්මෑන්. මං තමයි කලිසමට උඩින් ජොකා. අම්මගේ රෙද්ද. සි අරු කෑවනේ. සංසුන් වෙයන් බැට්මෑන්, සංසුන් වෙයන්. උඹ නගරේ බේර ගන්න යන්න තියෙනවා. දැන් ආයි දැහැමට යමන්. මම තමයි බැට්මෑන්. මම තමයි බැට්මෑන්. අයියේ මේ අයියේ මොකෙන්ද බං ඒ කෑ ගහන්නේ? ඈ බොල තඩි ඌරෝ තොට මාව ඇහෙන්නේ නැද්ද? ඈ? ඒ තෝ මගේ දැහැන කෑව යකෝ. ඇයි මොකද? ඇයි දැන් බාවේ? මේ උඹ මොනාද මං කර කර හිටියේ? අනේ මේ තොට වැඩ නෑනේ මං කර කර හිටපු දේ මොකද්ද කියලා. මචං I am so busy now, okay? Today night to go මචං I am to නගරේ බේර ගන්න, okay? I am so busy. ඉක්මනට කියන් මොකද්ද දැන් ආපු හේතුව? මට මේ තොගේ අන්ඩර් දෙමළයක් තේරෙන්නේ නෑ. මේ තොට කෝල් එකක් ආවා. ඈ? කාගෙන්ද බං? අර මොකටද? අනේ මන්ද බං බැට්මෑන් ඉන්නවද කියලා මගෙන් ඇහුවා. මම කිව්වා හිටියා කියලා. ඊට පස්සේ කිව්වා මොකද බර වැඩක් තියෙනවා කරගන්න ඕනි කියලා. මම කිව්වා ඉතින් මේ බැට්මෑන් අයියා ඉන්නේ ඉතින් සමාජ සේවයට තමා කියලා. ආ ආන් හොඳ වැඩ මචං ඈ. ඒ වුණාට පට පට්ට අවුල් බං. ඇයි බං? වැඩක් නෑ බං කතා කරලා. ඊයේ රෑ මං නයිට් ෂිෆ්ට් එක තිබ්බනේ. මං ඊයේ රෑ අන්න අර උඩින් එනකොට උඹලා කුසුමක්කයි බටපුලන්ට ආවා තියෙන්නේ. ආන් එකේ මං වවුල් ජොකා පැටලුණානේ බං. මේ දැන් මේක අඳින්නේ. එතකොට ඔබද අක්කා නානකොට උඩින් ගියේ? ඔව් බං. ඒකත් කමක් නෑ කියලා ඒක පැත්තකින් තියන්කෝ. ඒත් ඊට වඩා පට්ට ලොකු අවුලක් මට තියෙනවා බං දැන්. ඒ පාර මොකද්ද බං? වැඩක් නෑ බං. කන්ටැක්ට් ඔක්කොම පිට ගිහිල්ලා. ඒකනේ උඹට කෝල් එන්නේ. මේ පාර ගාව Facebook campaign ඇඩ් ටික නම් මෙලෝ රහක් නෑ බං. මගුල. ඒ බං කෝල් ආපු ඔක්කොම එන්නේ චාටර් බං. අද උදේ එකේ කරෝලත් එව්ව කෝල් කරලා. අයියෝ හිතන්න එපා අයියේ. අපි තව හොඳ ෆොටෝ දෙක තුනක් ගහලා හොඳ ඇඩ් ටිකක් හදලා දාමු. එන්න යන්න ෆොටෝ ටිකක් ගහමු. ආ අහන්නේම හොඳ වැඩේ. දැන් තමයි නගරේ බේර ගන්න වෙලාව. ආපෝ ඔය දෙබස හැම රෙද්දටම ගැලපෙන්නේ නෑ ඕයි. දැන් ෆොටෝ ගහන වෙලාව. මේ එනවා හොයන්න. එන්නද මම කලිසමට උඩින් ජෝකා ගමේ උන්ගේ ප්‍රියතම එක තමා. එළ මම උඹේ ආදර බැටා ආදර බැටා. ඕ මේ අයියේ ඇති බං. එහෙට නැමිලා මෙහෙට නැමිලා මගේ කොන්දත් කැක්කුමයි බං. මේ ඒක නෙමේ. උඹට අර මොකෙද්ද එකේ කෝල් කරානේ. ඉක්මනට පලයන්කෝ. අම්මට සිරි. අඩෝ ඇත්තනේ බං. මට ඒක අමතක වුණානේ. යන්න ඕනේ අර උඩ උදව් කරන්න. දැන් නගරේ බේර ගන්න වෙලාව. ඔන්න ආවා. Batman, Batman, මම තමයි Batman, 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 everything is Batman. අයියෝ. මේ මොකද අයියේ මේ? උඹ නගරේ බේර ගන්නවා කියලා නේ ආවේ. නගරේ නෙමේ බා. අනේ මෙන්න මුගෙන් මාව බේරගනින් පුළුවන් නම්. ආපෝ බං. තාම ඔය ටිකද කරේ? ඇහුවොත් බැට්මෑන් වැලි ටිකක් ඇද ගන්න බෑ. ඉක්මනට ඉවර කරපන් මට තව වැඩ තියෙනවා. ඈ? අනේ බං අරුව ටිකක් කියන්කෝ බං. මං බැට්මෑන් වුණා කියලා මටත් මහන්සි දැනෙනවා කියලා. අදින්නම් බං මේක මං. ඈ? මොකද යකෝ මේ හිනා වෙන්නේ? දැන් උඹ කිව්වා නේද? සමරු අස්සන් ගන්න පොත්පත් අරන් මෙතන පොලිමේ ඇවිල්ලා ඉන්නවා කියලා. ඉන්නවා රෙද්දා. බලපන් මට වුණ දේ. කොන්දත් රිදෙනවා බං. මේ ඉතින් ලංකාවනේ අයියේ. ලංකාවේ සමාජ සේවය කරනවා ඉතින් වැලි ගොඩක් ගොඩ දාලා හරි තමා කරන්න වෙන්නේ. මොකෝ මේවා මේ පිටසක් වලින් එන මේවට යුද්ධ කරන්න. මං උඹට කියන්නේ පලයන් යන්න යන්න. මට මේක ඇද ගන්න දීලා. එන්නද මම කලිසමට උඩින් ජෝකා ගමේ උන්ගේ ප්‍රියතම එක තමා. එළ මම උඹේ ආදර බැටා ආදර බැටා ආදර බැටා. උඩින් ගිහින් නෑනේ මම හොරෙන් බලා. ඔන්න ආවා Batman Batman oh my Batman Batman Batman. ඔන්න ආවා අහසේ ඉගිලෙන මට තියෙනවා පියාපත්. කෙල්ලෝ ඔක්කොම මගේ පස්සෙන් එනවා බලාගන්න. මේ කොළු උඹලා කිව්ව බැට්මෑන් හාදයා දැන් මේ රටේ කී පාරක් විතර බේරගෙන තියෙනවද? 21013යි මාමේ. ඈ දැන් එතකොට උඹ ඔය කියන 21013 පාරම ඔය වගේ හති දැම්මද? අංකල් දන්න ලබ්බා අංකල් අපේ බැටා ඉන්නේ ගැව්වා ජෝකරයාගේ සෙට් එකට. ජෝකරයා අපේ බැටා දැක්කම හැංගෙනවා. අංකල්ට කියන්න අංකල් හොරට මේ දවස්වල වැඩ නෑ. ඒක නෙවෙයි මහත් වෙලා තියෙන්නේ. ඇයි ඉතින් මූ ගෙදරට වෙලා කකා බිබී ඉන්නවනේ. අද වැඩෙන් නම් මුගේ කිලෝ දෙක තුන ෂුවර් බහිනවා. හැබෑවට කොළුව දක්ෂයා. දැන් ඔය ඒතර උඹලා ගැහුවා කියලා ජෝකර් කොහෙද ඉන්නේ? කාඩ් පැක් එකේ අංකල්. අංකල්ට කියන්න මූ ජෝකර්ට ගාලා ගිහලා ඇඟට පැන්න ආයි නෑ. කෙලින්ම ජෝකර් කාඩ් පැක් එකේ ස්ටිකර්. ඒකනේ දැන් එන කාඩ් පැක් වල ජෝකර් කාඩ් දෙකක් තියෙන්නේ. මරු මරු මරු. ඉඳපන් ඉඳපන් මොනවා බොන්න හදන් එන්න. අයියේ මේ ඕක ඉක්මනට කරහන්කො බං. අර බාරගත් වැඩ දෙකක් එහෙම් පිටින් තියෙනවා අතන. ඈ අර මොනවාද බං තව තියෙන වැඩ? උඹ නම් කිව්වට බෑ බං. අද නම් පට්ට හති බං. අද නම් ෂෝට් ලීව් එකක්වත් දාන්න ඕනේ බං. මොන ෂෝට් ලීව්ද බං? අර සෝමක්කගේ පූසා පැනලා ගිහිල්ලා පූසියෙක් එක්ක ඌව අල්ලන්න යන්න තියෙනවා. ඇයි කුසුමක්කගේ යට ඇඳුම් ටිකක් හෝදන්නත් තියෙනවා යකෝ. ඒ මధుර මේ දානියක්කගේ රෙද්දස්ස නයෙක් රිංගලා ඌව අල්ලන්නත් යන්න තියෙනවා. ඈ මේ දානියක්කගේ රෙද්දස්සට නයෙක් රිංගලා? අයියෝ බං ඔය රෙද්දස්සට හැමදාම නයි රිංගනවනේ. අද රිංගලා තියෙන්නේ කුස්සිය අස්සට. කුස්සියටනේ. ඔව් කුස්සිය අස්සට. උඹද බැට්මෑන් මමද බැට්මෑන්? පලයන් අර එන. එනා පැහිච්චකම් කියවගෙන. බැට්මෑන් අයියාගෙත් ඔක්කොම සෙල්ලම් මට තමයි. පුදුම පණ්ඩිතකම් මොකේ තියෙන්නේ? එන රෙද්ද හැමදේම කියලා දෙන්න. ඇත්ත චූබරයි ටිකත් නේ. Batman call එක ගාවා උස්සපන් බලපන් මොකද සීන් එක. ඈ බොන නూరు. උඹට දැන් අවුරුදු 23ක් නේද? අදත් චූ දාගෙනනේ ෂික් විතරක්. අදවත් ඔය මෙට්ටේ දාපන් අවුවට. අනේ මං බැට්මෑන් නේ. Music. මමයි උඹේ ආදර බැටා. ඔන්න ආවා. Batman Batman මම තමා Batman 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 everything is Batman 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 මම තමා Batman Batman Batman. ඇවිදින්නේ Batman. රැට රැට මම ඉන්නේ උඩින් පියාඹලා. උඹ ගේට්ටුව ළඟ ඉන්නේ ඔයම බලා. කවුරු ආවත් මම ඉන්නේ බය නැතුව බලා. මම උඹ බැට්මෑන් උඹ දන්නේ නැද්ද බලා..